ආයිබෝවන් අදත් මම ඔයගොල්ලෝ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයගලන්ට ගෙන ආවා අලුත්ම රෙසිපි එකක්. ඒ තමයි බුරියානි. අපි බලමු ඕනේ කොහොමද මේ බුරියානි හරියටම හදාගන්නේ කියලා. ඔයගොල්ලෝ දන්නවා ඇති බුරියානි ගත්තාම අද ලෝකෙ ගොඩක් බුරියානි වර්ග තියෙනවා. ඉතින් ශ්‍රී ලංකාවට ආවේනික වේලක් තියෙනවා. ඉන්දියාව සහ එවැනි රටවල් වලට ආදේශ වුණු බොහෝ බුරියානි වර්ග තියෙනවා. ඉතින් එක එක විදියට බුරියානි හදනවා. ඉතින් මම අද හිතුවා ඕලන්ට කියලා දෙන්න කියලා එළු මස් වලින් කොහොමද බුරියානියක් හදන්නේ කියලා. අපි බලමු මේකට මොනවද අවශ්‍ය මූලික ද්‍රව්‍ය ටික. ඉතින් මෙතන තියෙන හාල් මම මේ කලින් හොදගත්ත හාල් පෙඟෙන්න තියලා තියෙන්නේ. ගොඩක් පෙඟෙනවා කියන්නේ නැහැ. මෙතන විනාඩි 10ක් විතර මේ හොදලා මේ වතුර අයින් කරලා තියෙන්නේ. ඊළඟට ඇත්තටම මම මේ ඔයගලන්ට කියලා දෙන්නේ මේ කොහොමද මේ හරියටම මේක මේ හදන විදිය. ඇත්තටම අපිට මටන් බුරියානියක් කිව්වම ඒ කියන්නේ එළුමස් බුරියානියක් කිව්වම පස්සේ අපිට ඒක එළුමස් වල රස තියෙන්න ඕනේ බත් එකේ. ඉතින් ඒක නිසා මම මුලින්ම මේ මස් එක තම්බ ගත්තා. තම්බ ගන්නකොට මම කරේ මේක පැයක් විතර අඩු ගින්දරකින් එන්සල් 4ක් විතර දාලා තුණු හැන්දක් දාලා මම මේක මේ තම්බ ගත්තා. මෙන්න මේ තම්බ ගත්ත මස් තමයි දැන් මේ තියෙන්නේ. ඊට පස්සේ ඒ මස් වලින් ගත්ත වතුර තමයි මේ තියෙන්නේ. ඒක අපි ස්ටොක් එකකට පාවිච්චි කරනවා. එතකොට අද මම මේ බත් එක උයාගන්නේ මෙන්න මේ මස් තම්බ ගත්ත වතුර එකේ. ඉතින් අපි බලමු ඒකට මුලින්ම අවශ්‍ය කරන දේවල් මේ බත උයාගන්න. මෙතන තියෙනවා මේ ලුණු තියෙනවා. ඊළඟට මේකට වැදගත් මේක තමයි මේ ගී තියෙනවා. මේ ගී හරි වැදගත්. මොකද මේ බත් එක හරි සුවඳ ගන්න. ඊළඟට රම්පේ තියෙනවා. කුඳු පොතු තියෙනවා. බේලිස් තියෙනවා. ස්ටාර් ඇනිස් තියෙනවා. ස්ටාර් ඇනිස් ඔයගොල්ලෝ දන්නවා ඇති මේක. ඒක හරි ප්‍රසිද්ධයි මේ බුරියානි වලට. ඒ වගේම අපිට තියෙනවා මේ එන්සල් කරාබනැටි. ඊළඟට ගාලික් ටිකක් තියෙනවා. ඉතින් මෙන්න මේ මූලික ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ ඉස්සෙල්ලා බත හදාගන්න. ඉතින් අපි ඉස්සෙල්ලා හදමු බත එන. ඉතින් මම මුලින්ම මේ බත් වෙන හට්ටියකට මේ සලිපොල් තියාගත්තා. ඒකට මම මුලින්ම දානවා මේ ගී දාන්න කලින් මම ඉස්සෙල්ලා දාන තෙල් පොඩක්. මොකද මම ගී මුලින්ම දැම්මොත් ඒක තියෙන ෆැට් එක නිසා ඒක පිච්චිලා යන නිසා. මම තෙල් පොඩක් මේ විදිහට එකතු කරන ඉස්සෙල්ලා අදිට. ඒක එකතු කරලා තමයි මම මෙන්න මේ ගී එක දාන්නේ. විතර ගී තියෙනවා ටේබල් ස්පූන් දෙකක් විතර. මේක මේ විදිහට දිය වෙන්න ඇරලා අපි මේක දිය වෙන්න. තෙල් ටික මේ වගේ රත් තියෙනකොට මම රත් ටික එකතු කරනවා මේ විදිහට. අන්තිම ලුණු ටික කුඩු පොතු ලා මේ ස්ථානෙ ඊළඟට බේලිස් ටික ඊළඟට මේ වගේ මේක මේ විදිහට බෙද ගන්න. ඊළඟට ගාලික් ටික. එනිවන් හරිය සුවඳයි මෙතන. ඊළඟට මම එන්සල් කරාබනැටි හොඳට කලාගෙන තියෙන්නේ. මේ ඒක එකතු කරමු කියන්නේ. ඉතින් මේ වගේ මේක බැදීගෙන එනකොට අපි අර කලින් හොදාගත්ත ආල් ටික තව ටිකක් මේක බෙදෙන්න ගන්නවා. රන්වන් පාටෙන්. මේ බුරියානි එකේ තියෙන්නේ මේ බත හදද්දි මේක හොඳට සුවඳ එන්න ඕනේ. සුවඳත් රසත්. ඉතින් ඔයගොල්ලෝ දන්න බුරියානියක් හදන පැත්ත බලාගෙන ඉන්නේ හරි සුවඳයි. ඉතින් ඒක තමයි මේකෙන් අපිට දෙන්න ඕනේ. ඉතින් දැන් මේක මේ දැන් රන්වන් පාට වෙනවා. මම දැන් ආල් ටික එකතු කරන්න මේක. මේ විදිහට මම එකතු කරා. දැන් මේක හොඳට පොඩ්ඩක් කවලම් කරා ඒ තෙල් ගතියත් එක්ක. ඊට පස්සේ මම එළු මස් සම්බගත වතුර ටික මම මේකට එකතු කරනවා. මේ තමයි හරියටම බුරියානික හදාගන්න විදිය මේ බත. ඉතින් ඔයගලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන්. මම මේ පාවිච්චි කරන්නේ මේ බාස්මති හාල. ඔයගලන්ට ලංකාවේ ඉතින් බාස්මති ගන්න අමාරු නම් අර පුළුවන් සම්බහාලක් ඊළඟට සූදුරු සම්ප තමයි ගොඩක් හොඳ මේ බුරියානියකට.
ඊට පස්සේ මේක ඔයා මේ උයා ගන්න එක අට උයා ගන්න පුළුවන් අවශ්‍ය විදියට. හැබැයි මතක තියාගන්න බත් එක හරියට කුක් වෙන්නත් ඕන. ඊළඟට තමයි බත බෙරි නම් කරන්න එපා. මොකද මේ හදන බුරියානි එකට හරියටම ඇට වෙන් වෙලා තියෙනවා. ඊළඟට මම මේකට එකතු කරන මිංචි කොළ ටිකක්. මේ තියෙන හොඳ ෆ්‍රෙෂ් මිංචි මේක එකතු කරා. දැන් පේන හොඳ රන් පාට තියෙනවා. දැන් මම මේක වහන මේක වහලා බත කුක් කරනවා. දැන් අපිට ඕනේ මේක කරි එක හදාගන්න. ඒ කියන්නේ මේ එළුමස් කරි එක. මතක තියාගන්න මේ එළුමස් මම තම්බද්දි ලුණු ටිකක් දැම්මා. ඒක නිසා මේ බතට මම ඒ ස්ටොක් එක එකතු කරද්දි මම මේ බත් එකට ලුණු දාන්න ගියේ නෑ. හේතුව මොකද බතට ලුණු වැඩි වෙන්න පුළුවන්. මොකද මම කලින් ලුණු දාපු නිසා ඒක ගැන පොඩ්ඩක් පරිස්සමෙන් තමයි කරන්න ඕනේ. ඉතින් අපි දැන් හදාගමු මේ එළුමස් කරි එක. ඒක තමයි ඊළඟට අපි එකතු කරන්නේ මේ බුරියානි. අපි මුලින්ම හට්ටිය රත් කරගෙන මේ වගේ තෙල් ටිකක් දාගමු. අඩියට අපි දැන් හදන්නේ මේ එළුමස් කරි එක. මුලින්ම ටික ගාලික් තියෙන ලියාගෙන තියෙන්නේ. ඉඟුරු රම්පේ පුරුදු තියෙන ලියාගත්ත අවමිරිස් මේක කබල් දාගන්න. එකට කරපිංච තියෙනවා. කරපිංච දාලා මේක මේ වගේ තෙලේ දැඩි ගන්න. මේ ගොඩක් තෙල් දාගන්න අවශ්‍ය නැහැ. මොකද මස්සලා තෙල් ගැටිය තියෙනවා. ඊළඟ බත් එකේ තෙල් තියෙනවා. මේක සාමාන්‍ය පරිගක් හැට අපි හදාගමු මේ විදිහට. දැන් මේ වගේ බැදීගෙන එනකොට මම එකතු කරනවා මිරිස් කුඩු. මිරිස් කුඩු ගොඩාක් වැඩි කරගන්න එපා. නැත්නම් බත් එකට තර වැඩි වෙයි. මේක හරි ටීස්පූන් එකමාරක් විතර. ඊළඟට අමු පහේ දෙවි ඉන්දියා. ඊළඟට කහ ටීස්පූන් එකක්. අලම එක කබලින් වල කරගන්න ටික. ඊළඟට දෙන්න අරින්න. දැන් මේ වගේ බෙදීගෙන එනකොට මේ මස් ටිකක් මේ විදිහට එකතු කරමු. එකතු කළා මේ විදිහට කවලම් කරගන්න. කළා ඊළඟට අපි මේ කලින් මස් වතුර අපි ඉතුරුලා තිබුණා. මම ඒකම මේකට දාන ඊළඟට. නැත්නම් අමුතෙන් අපිට වතුර දාන්න අවශ්‍ය නැහැ. ඊළඟට අන්තිමට මම ළඟ තියෙන මේ මස්සියම්බල ටික දාගන්න. දැන් මේක හිමීට මේක කුක් කරගන්න කාර්යයක් හැටියට. අපි බලමු කොහොමද මේ බත් එක කියලා. දැන් ඔයාලා මේ බත් එක හිඳීගෙන ඉන්නේ. ඉතින් ඒකට ඔයාලා පේනවා ඒ වතුර බින්දු බින්දු තියෙනවා. දැන් මේක ගින්දර පොඩ්ඩක් අඩු කරලා මේ වගේ තව විනාඩි 10ක් විතර වහලා තියන්න. මේ ගින්දර ඕෆ් කරන්න පුළුවන් මේ වෙලාවේ. දැන් වතුර හිඳිලා තියෙනවා. ඒ නිසා ලිප නිවලා අපි මේක වහලා තියෙන තව විනාඩි 10ක් මේ විදිහට තැන්වෙන්න. අපි බලමු දැන් කොහොමද මේ එළුමස් එක කියලා. ඉතින් එළුමස් එක දැන් හොඳට තැන්වෙනවා. ඉතින් මම මේකට කළු පහේ දාන්න යන්නේ නැහැ. මොකද මම මේක බත් එකට කවලම් කරන නිසා නැත්තම් පොඩ්ඩක් මේ රස වෙනස් වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට තව ටිකක් මේක හිඳෙන්න අරිනවා. මොකද ගොඩාක් වතුර ගතිය තියෙන්න බෑ බතට. නිසා අපි තව ටිකක් මේක තව විනාඩි 10ක් විතර මේ විදිහට කුක් කරගන්නවා. බලමු කොහොමද කරි කියලා. දැන් කරිය හොඳට තියෙනවා. දැන් මේ පේන නැති ඔයගලන්ට මේ කරි එකේ දැන් වතුර අඩු වෙගෙන යන්නේ. ඉතින් මේක මම ලිප නිව ගමන් මේක හිඳෙන්න ගන්නවා. ඉතින් මේ ගානට තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේක හදාගන්න. මොකද මේකේ දැන් ඔයාලට මස් ටික පේනවා උඩින්. පේනක් තියෙනවා. දැන් අපි මේක මම ලිප නිවා ගන්නවා. නුවලා අපි බලමු කොහොමද මේක බුරියානි හදාගන්නේ කියලා.
දැන් අපි බුරියානි එක හදාගත්තාම අපිට බුරියානි එකට ඕනේ මේක ගානිෂ් කරගන්න. තවත් කීපයක් තියෙන එකතු කරගන්න මම ගන්න පෙන්නන්න. මේ තියෙන්නේ වියලි මුද්‍රස් පළක්, කජු, ඊළඟට ගැඹුරු තෙලේ බඳපු මේ ලුණු තියෙනවා. ඊළඟ කරපිංච තියෙනවා. මේ මම තව ඉතුරු කරගත්ත මට මේ මිංචි කොළ ටිකක් උඩින් දාන්න. ඒ වගේම තමයි මේ කොරියන්ඩර්. ඉතින් කොරියන්ඩර් ටිකක් තියෙනවා. ඊළඟට මට මෙන්න මේක වැදගත් අපේ පාට කරගන්න. මේක තමයි මම මේ වතුර දාලා හදාගත්ත මේ සෆරන් එක. ඉතින් මේ අපි කහ දාන්නේ නැහැ මේකට. මේ සෆරන් එක තමයි මේ විදිහට අපි මේ වතුරෙන් කවලා කරලා තියාගන්නේ. අපි දැන් බලමු කොහොමද බුරියානි හදාගන්නේ. ඉතින් මේක තාමත් රස්නේ මේක ඔයාලට පේන ඇති. දැන් අපි බත් එක මේ එළු මස් කරියකට මේ විදිහට අපි දාගන්නවා. මේ වගේ අපි දාගන්න තමයි තව මම මිංචි කොළ තියෙනවා එකක් මම මෙතට දාගන්න මේ විදිහට සහ කොරියන්ඩර් කොළ ටිකක් තව මෙතට දාගන්න. මේ දාලා මම බත් තව උඩින් දාන්න මේ විදිහට. මේ සෆරන් ටික මම මේ විදිහට උඩින් තනින් තන දාගන්න. එක පාට කලර් එකකින් නෑ ටිකක් කලක් ගියහම තමයි මේ කලර් එකකින් දාගත්තා. ඊට පස්සේ අපි අර කලින් මම ඔයගලන්ට පෙන්නපු මුද්‍රස් පළක් ඔක්කොම දැන් මේ විදිහට දාගන්න. ඒක ලස්සනට තමන්ට කැමති විදිහට ඒක ගානිෂ් කරගන්න පුළුවන් ඕක. දැන් මම බුරියානි එක බත් එක ඔක්කොම දාලා අපි ළඟ තියෙච්ච ඔක්කොම මේ ගානිෂ් ටික ඔක්කොම දාලා මම මේ සරසලා මම මේක තව විනාඩි 10ක් මේ වගේ රස්නේ පිට මේ තින්නටලා. අපි විනාඩි 10කින් පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේකේ බුරියානි එක ෆිනිෂ් කරගත්තේ කියලා. දැන් අපි බලමු කොහොමද බුරියානි එක මම ගානිෂ් කරගත්තේ කියලා. මේ තියෙන්නේ මම හදාගත්ත බුරියානි. ඉතින් ඔයගොල්ලන්ට බලන්න ඇති කොච්චර ලස්සනද කියලා. දැන් මම මේක මේ යට තියෙන මසුත් එක්ක මම මේක දැන් කවලම් කරනවා. කවලම් කළා මම මේ ප්ලේට් එකට දාලා පෙන්නන්න කොහොමද අපි බුරියානි හදන්නේ. බලන්න කොච්චර හරි සුවඳයි මෙතන. මේ පළමේ දාපු දේවල් හැමත් එක්ක ගත්තාම මේක තැම්බිලා මස්සල සුවඳ ඒ ඔක්කොම නියම මේ එළු මස්සල හදන මේ බුරියානි සුවඳ හොඳටම එනවා. ඉතින් ඒක තමයි ඇත්තටම අපි බලාපොරොත්තු වෙන්න ඕනේ බුරියානි එක. ඒක තමයි වැදගත්ම එක. මොකද ඒක සුවඳ රස ඒ හැම දෙයක්ම තියෙනවා. නැත්තම් ඒකේ නිශ්චයක් මේක බුරියානි කියලා කියන්න බෑ. ඉතින් දැන් මේක මසුත් එක තියෙන්නේ. දැන් අපි මේක අපි යට ටික අපි උඩ කවලා කරලා ගන්න. දැන් අපි යට මස් තියෙන. මේත් එක අපි මේක කවලා කරලා ගන්න පුළුවන්. මේ හරි සුවඳයි. ඉතින් මේ වගේ බෙදා ගන්න පුළුවන් ආකාරය. දැන් පේන තියෙන්නේ හොඳට මසුත් එක්ක හොඳට සුවඳට රසණයට ඔක්කොම එනවා. වෙන්නේ මේ හොඳට මේ පාට වෙනස්ක තැනින් තැන පැච් තියෙන්නේ. ඒක තමයි වෙන්න ඕන. නැත්නම් සම්පූර්ණ එකම පාට වෙන්න බෑ. ඔයාලා පේන්නේ දැන් මේ ඇතුලේ මේ විදිහට තියෙනවා. ඉතින් මේක යටින් අරගෙන කාට හරි සර්ව් කරනවා නම් යටින් අරගෙන තමයි මේක දෙන්න ඕනේ. ඉතින් ඔන්න මම අද ඔයගලන්ට මේ මේ මටන් බුරියානි එක හැදුවා. ඉතින් ඔයගලන්ට මේ වගේ ඔයගලන්ට තවත් වෙනස් කවලම් කරලා හදන්න පුළුවන්. විශේෂ චිකන් ඊළඟට බීෆ් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒවත් ඒ විදිහට හදන්න පුළුවන්. ඉතින් හරියම ලේසි. ඉතින් පොඩ්ඩක් මේක ඉවසීමෙන් තමයි මේක කරන්න ඕන. නැතුව මේ ඔයගලන්ට කලබලෙන් මේක කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. හරියටම මේක අවසානයේ ගන්න ඕන නම් ඒ විදිහටයි මේක කරන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේකෙන් සතුරු වෙන්නේ නැති කියලා මේ දේ බලලා කොහොමද ඔයගොල්ලෝ ගොඩක් ලාට දන්න වෙති මේක. නමුත් මේකේ අඩුපාඩු ඔයගොල්ලෝ හදාගන්න ඉතින් මේකේ තියෙන දැක්කපු දේවල් බලලා ඉතින් ඔයගොල්ලොත් මේ වගේ මටන් බුරියානියක් හදන්න. හදලා ඉතින් අපිට කමෙන්ට් කරන්න කොහොමද ඒක ආවේ කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද යමක් ඉගෙන ගත්තති කියලා. ඉතින් නැවතත් මෙවැනිම වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්. ඉන්න ආයිබෝ.